Optimus, maximize! අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ ට්‍රාන්ස්ෆෝමර්ස් ඉතිහාසයේ වෙනස්ම ටීම් එකක වෙනස්ම නායකයෙක් ගැන. ඔප්ටිමස් ප්‍රයිමල් යන නමින් තමයි මෙයාව හඳුන්වන්නේ. ඉතාමත් දක්ෂ, යහපත් වගේම ගොඩක් ධෛර්යය සම්පන්න ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් තමයි මේ ඔප්ටිමස් ප්‍රයිමල් කියලා කියන්නේ. මේ ඔප්ටිමස් ප්‍රයිමල් නායකත්වය ලබා දෙන්නේ මැක්සිමල්ස් යන නමින් හඳුන්වන වෙනස්ම වූ කණ්ඩායමකට. ඉතින් අද වීඩියෝෙන් මේ මැක්සිමල්ස් ලගේ ඔරිජින් එක වගේම ඔප්ටිමස් ප්‍රයිමල් ගේ ඔරිජින් එක ගැනත් ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් මැක්සිමල්ස් ටීම් එකේ ටීම් මෙම්බර්ස්ලා සමග මුළු මැක්සිමල්ස් ටීම් එක ගැනම කතා කළ යුතු හැම දෙයක්ම ඉතාමත් විස්තරාත්මකව වෙනම වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා ඔයා මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා දැම්ම set වෙලා ඉන්න. right. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ ඔප්ටිමස් ප්‍රයිමල් ගැන දැනගන්න. ඉතින් මේ ඔප්ටිමස් ප්‍රයිමල් යන නමින් හඳුන්වන චරිතය ඔයාලා බහුතරයක් දකින්න ඇත්තේ බීස්ට් වෝස් සහ බීස්ට් මැෂින්ස් කතාමාලාවන්ගේ. ඒත් මේ ඔප්ටිමස් ප්‍රයිමල් සම්බන්ධ එකිනෙකට පරස්පර ඔරිජින් ස්ටෝරි කිහිපයක්ම අපිට මේ වෙනකොට දකින්න ලැබෙනවා. ඒක නිසා මේ ඔරිජින් ස්ටෝරිස් අතරින් කිහිපයක් ගැන තමයි අද වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. right. ඉතින් මේ ඔප්ටිමස් ප්‍රයිමල් ගැන කතා කරන්න කලින් ඔයාලට මේ වෙනකොටත් ඇති වෙලා තියෙන ප්‍රශ්න කිහිපයකට උත්තර දෙන්නයි මේ සූදානම. පළවෙනියටම මේ මැක්සිමල්ස්ලා කියන්නේ ඔටෝබොට්ස්ලාද? එහෙමත් නැත්නම් ඩිසෙප්ටිකොන්ස්ලාද? මෙහෙමයි. මෙයාලා තමයි මේ අපි කොයි කවුරුත් දන්න ඔටෝබොට්ස්ලාගේ අනාගත පරම්පරාව. එහෙමත් නැත්නම් ෆියුචර් ජෙනරේෂන් එක. එතකොට ඇයි අපිට මෙයාලව ඔප්ටිමස් ප්‍රයිම්ලා ඉන්න කාලේ දකින්න ලැබෙන්නේ නැත්තේ? ඒකට හේතුව තමයි මෙයාලා ඉන්නේ ඔප්ටිමස්ලාගේ යුගයට වඩා ගොඩක් ඉස්සරහින්. ඒ කියන්නේ අනාගතේ. එතකොට ඒ කාලේ වෙනකොට ඩිසෙප්ටිකොන්ස්ලා නැද්ද? ඉන්නවා. හැබැයි ඩිසෙප්ටිකොන් යන නමින් නම් නෙමෙයි. ප්‍රෙඩකොන්ස් යන නමින් තමයි මේ කාලේ ඩිසෙප්ටිකොන්ස්ලා තමන්ගේ ටීම් එක හඳුන්වාගෙන ඉන්නේ. එතකොට අපේ පළවෙනි වීඩියෝ එකේදී සඳහන් කරපු ඒ ප්‍රෙඩකොන්ස්ලා ගැනමද මම මෙතනදී මේ ප්‍රෙඩකොන්ස්ලා වශයෙන් හඳුන්වන්නේ නැහැ. මෙතන ඉන්නේ මුල්ම ප්‍රෙඩකොන්ස්ලාගේ පරපුරෙන් පැවතෙන එක උපකණ්ඩායමක්. ඒ වගේම මෙයාලා ඩිසෙප්ටිකොන්ස්ලාගේ අනාගත පරම්පරාවක් වෙනවා. right. ඔන්න ඔයාලට එන්න පුළුවන් ප්‍රධාන ප්‍රශ්න 4කට මුලින්ම මම උත්තර දුන්නා. ඒකට හේතුව තමයි මේ දේවල් හරියටම ඔයා දන්නේ නැත්නම් මේ ඔක්කොම දේවල් පැටලෙන්න පටන් ගන්න නිසා. ඉතින් මම දැන් හිතනවා ඔයාලට මේ මැක්සිමල්ස්ලා සහ එයාලා මේ ජීවත් වෙන කාලය සම්බන්ධව කිසිම ගැටලුවක් නැතුව ඇති කියලා. right. එහෙනම් අපි දැන් යමු මේ ඔප්ටිමස් ප්‍රයිමල් ගැන කතා කරන්න. ඉතින් මේ ඔප්ටිමස් ප්‍රයිමල් මුල්ම කාලේදී ඇක්සලොන් යන නමින් හඳුන්වන ස්පේස් ෂිප් එකේ කපිතාන්වරයා විදියට තමයි කටයුතු කරේ. මෙයාලගේ කාර්යභාරය උනේ එක එක ලෝක ගවේෂණය කිරීම සහ සමීක්ෂණය කරන එක. ඉතින් මේ විදියට කාලය ගත වෙලා යනකොට මේ ප්‍රයිමල් ඇතුළු මේ ඇක්සලොන් නෞකාවේ හිටපු මැක්සිමල්ස්ලට අනතුරු ඇඟවීමක් ලැබෙනවා. ඩාර්ක් සයිඩ් යන නමින් හඳුන්වන ප්‍රෙඩකොන් ස්පේස් ෂිප් එකෙන් මෙගට්‍රොන් සහ තවත් ප්‍රෙඩකොන්ස්ලා කිහිප දෙනෙක් ගෝල්ඩන් ඩිස්ක් එකත් හොරකම් කරගෙන පැනලා යන බව තමයි මේ අනතුරු ඇඟවීමේ සඳහන් වුනේ. right. දැන් ඔයාලට තවත් ප්‍රශ්න කිහිපයක් එනවා ඇති. පළවෙනියටම කවුද මේ මෙගට්‍රොන්? අපි කොයි කවුරුත් දැකපු පරණ මෙගට්‍රොන්මද මේ අනාගතයේත් ඉන්නේ? නැහැ. මේ මෙගට්‍රොන් අපි දන්න අපිට සුපුරුදු මෙගට්‍රොන් නෙමෙයි. මේ මෙගට්‍රොන් සහ අපි දන්න මෙගට්‍රොන් අතර ඉතාමත් පුංචි සමානකම් කිහිපයක් විතරයි තියෙන්නේ. මෙයත් මෙගට්‍රොන්ගේ අඩිපාරම යන වෙනස්ම වූ ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක්. මෙයාටත් ඕනේ ඔටෝබොට්ස්ලාව පරාද කරලා දාලා මෙයා විතරක් මේ හැමදේම පාලනය කරන එක. දැන් ඔයාලට තවත් ප්‍රශ්නයක් එනවා ඇති. මම මගේ කලින් වීඩියෝස් වලින් කියලා තියෙනවා මෙගට්‍රොන්ගේ ෆියුචර් වර්ෂන් එක ගැල්ලට්‍රෝන් කියලා. ඉතින් මේ ගැල්ලට්‍රෝන් සහ මේ මෙගට්‍රොන් එක සමානද? නෑ. මේ දෙන්න දෙන්නෙක්. ගැල්ලට්‍රෝන් ඉන්නේ අනාගතයේ බව ඇත්ත. ඒත් ගැල්ලට්‍රෝන් කියන්නේ පරණ මෙගට්‍රෝන්ගේ ස්පාක් එක තියෙන මෙගට්‍රෝන්ගේ වැඩි දියුණු වර්ෂන් එකක්. හැබැයි මේ මෙගට්‍රෝන් සහ ගැල්ලට්‍රෝන් අතර කිසිම සමානකමක් නැහැ. right. ඔයාලට එන ඊළඟ ප්‍රශ්නය තමයි මොකක්ද අර මම ඉස්සෙල්ලා කියපු ගෝල්ඩන් ඩිස්ක් එක. මේ ගෝල්ඩන් ඩිස්ක් එක තමයි මේ මැක්සිමල්ස්ලා සහ ප්‍රෙඩකොන්ස්ලා අතර ගොඩක් සටන් නැති වෙන්න ප්‍රධාන හේතුව වෙන්නේ. ඉතින් මේක මෙච්චරම වැදගත් වෙන්නේ ඇයි? අපි කොයි කවුරුත් දන්න මුල්ම මෙගට්‍රෝන් ගැල්ලට්‍රෝන් උනාට පස්සේ Taman මෙතෙක් අත්විඳපු යුදමේ පසුබිම හොඳට නිරීක්ෂණය කරලා විය හැකි අඩුපාඩු निराකරණය කරලා ඩිසෙප්ටිකොන්ස්ලට ග්‍රේට් ටෝ එක දිනන්න හැකියාව ලැබෙන විදියට නොයෙක්කු සැලසුම් අඩංගු කරලා තමයි ගෝල්ඩන් ඩිස්ක් එක මේ ගැල්ලට්‍රෝන් විසින් නිර්මාණය කරන්නේ. ඉතින් මේ විදියට මේ ගැල්ලට්‍රෝන්
මෙගට්‍රෝන් විසින් මේ ගෝල්ඩන් ඩිස්ක් එක නිර්මාණය කරන්නේ අතීතයේ ඉන්න මෙගට්‍රෝන්ට ලබා දීලා ඩිසෙප්ටිකොන්ස්ලට ජයග්‍රහණය කරවන්න තියෙන උවමනාව නිසායි. රයිට්. දැන් ඔයාලට තවත් ප්‍රශ්නයක් එනවා ඇති. ඇයි එහෙනම් මේ කිසිම දෙයකට අදාළ නැති මේ තවත් මෙගට්‍රෝන් කෙනෙක් මේ ගෝල්ඩන් ඩිස්ක් එක හොරගම් කරන්නේ? ඒකට හේතුව තමයි මේ මෙගට්‍රෝන් දැනගන්නවා මේ ඩිස්ක් එක තුල අතිවිශාල එනර්ජන් සම්පත් තියෙන තැනක් ගැන තොරතුරු සඳහන් වෙලා තියෙනවා කියලා. අන්න ඒක නිසායි මේ මෙගට්‍රෝන් මේක හොරගම් කරන්නේ. රයිට්. අපි එහෙනම් යමු ආයමත් මේ කතාවට. ඉතින් මේ අනතුරු ඇඟවීම නිසා ගොඩක් කලබල වුණු ප්‍රයිමල් ඉක්මනින්ම මේ ප්‍රෙඩකොන්ස්ලා පස්සේ පන්නගෙන යන්න ලෑස්ති වෙනවා. ඒකට මේ ප්‍රයිමල් කරන්නේ ට්‍රාන්ස්වෝප් කී එකක් මගින් ගමන් කරලා ප්‍රෙඩකොන්ස්ලා ඉන්න තැන හොයාගන්න එක. ඉතින් මේ ට්‍රාන්ස්වෝප් කී එකක් කියලා සරලවම හඳුන්වන්නේ කාලය හා අවකාශය හරහා ගමන් කරන්න පුළුවන් උපාංගයක්. මම මීට කලින් ගෙනාපු මේ වීඩියෝ එකෙන් ට්‍රාන්ස්වෝප් කී එක කියන්නේ මොකක්ද කියලා හරියටම එක්ස්ප්ලේන් කරලා තියෙනවා. අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකත් බලන්න. රයිට්. ආයමත් කතාවට આવොත් මේ විදියට එක පාරටම මැක්සිමල්ස්ලා මේ ප්‍රෙඩකොන්ස්ලා ඉන්න තැනින් මතුවෙනවා. ඒ අනුව දැන් මේ මැක්සිමල්ස්ලා සහ ප්‍රෙඩකොන්ස්ලා ඉන්නේ අමුතුම වූ ග්‍රහලෝකයකට ආසන්නව තියෙන ඉහළ අභ්‍යවකාශය තුල. නමුත් මෙතනදි සිද්ධ වෙන සටනේදී මැක්සිමල්ස්ලාගේ ඇක්සලෝන් ස්පේස් ෂිප් එක සහ ප්‍රෙඩකොන්ස්ලාගේ ඩාර්ක් සයිඩ් ස්පේස් ෂිප් එකට අති විශාල විදියට හානි සිද්ධ වෙනවා. ඒත් එක්කම මේ ස්පේස් ෂිප්ස් දෙකම පහලින් තිබුණු ග්‍රහලෝකයට කඩාගෙන වැටෙනවා. ඉතින් මේ ග්‍රහලෝකය වෙන මොකක්වත් නෙමෙයි. ප්‍රාග්ධෛතිහාසික යුගයේ තියෙන අපේ පෘථුවිය. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති අනාගතයේ හිටපු මැක්සිමල්ස්ලා කොහොමද අතීතයට ආවේ කියලා. ඉතින් මේ පෘථුවිය එහෙමත් නැත්නම් මැක්සිමල්ස්ලට අලුත්ම වූ මේ ග්‍රහලෝකය එනර්ජන් වලින් ගොඩක් පිරලා තිබුණා. ඉතින් මේ අධික එනර්ජන් නිසා මෙයාලට දිගටම මේ රොබෝ මෝඩ් එකෙන් ඉන්න බැරි වෙනවා. ඒක නිසා මේ මැක්සිමල්ස්ලා සහ ප්‍රෙඩකොන්ස්ලා ඒ කාලේ පෘථුවියේ සිටි ජීවීන්ගේ කාබනික ආකෘති වලට ට්‍රාන්ස්ෆෝම් වෙන්න ඉගෙන ගන්නවා. ඒ අනුව ඔප්ටිමස් ප්‍රයිමල් ගෝරුල්ලෙකුගේ ස්වරූපයට සමාන ස්වරූපයකට ට්‍රාන්ස්ෆෝම් වෙනවා. ඉතින් මේ විදියට ට්‍රාන්ස්ෆෝම් වුණාට පස්සේ මේ මැක්සිමල්ස්ලා සහ ප්‍රෙඩකොන්ස්ලා අතරේ මේ ප්‍රාග්ධෛතිහාසික යුගයේ පෘථිවිය මත දිගින් දිගටම නොයෙකුත් සටන් නැති වෙනවා. ඒ අනුව බීස්ට් වෝස් ආරම්භ වෙනවා. ওই සටන් අතරතුර එක සටනක් තුලදී මේ ඔප්ටිමස් ප්‍රයිමල් සහ මෙගට්‍රෝන් අතර ද්වන්ද සටනක් ඇති වෙනවා. ඒ වගේ මේ සටනින් ප්‍රයිමල් ජයග්‍රහණය කරනවා. ඉතින් මේ අතරවාරයේ මැක්සිමල්ස්ලා තමන්ගේ ස්පේස් ෂිප් එක වන ඇක්සලෝන් ෂිප් එක නැවත නැවතත් නිර්මාණය කරන්න ලොකු උත්සාහයක් දරනවා. නමුත් ප්‍රෙඩකොන්ස්ලා මේ හැම දෙයකටම බාධා කරනවා. ඉතින් කොහොම හරි මේ හැම සිදුවීමක්ම වෙන අතරවාරයේදී දිගින් දිගටම බීස්ට් වෝස් එහෙමත් නැත්නම් මැක්සිමල්ස්ලා සහ ප්‍රෙඩකොන්ස්ලා අතරේ එක දිගටම සටන් පැවැත්වෙනවා. ඔය අතරවාරයේදී ඇතිවෙන තවත් ප්‍රධාන සටනකින් ප්‍රයිමල් මරණාසන්න වෙනවා. ඒ වගේම මේ මොහොතේදී ඔප්ටිමස් ප්‍රයිම්ගේ ස්පාක් එකත් සමග මේ ඔප්ටිමස් ප්‍රයිමල්ව සම්බන්ධ වෙනවා. ඒත් එක්කම මැක්සිමල්ස් ටීම් එකේ මොලකාරයා විදිහට හඳුන්වන රයිනොක්ස් ප්‍රයිමල්ගේ ස්පාක් එක ප්‍රතිසාධනය කරලා empty ප්‍රොටෝෆෝම් එකක තැන්පත් කරනවා. ඉතින් මේ ප්‍රොටෝෆෝම් එකක් කියලා හඳුන්වන්නේ ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් නිර්මාණය කිරීමේ මූලික අධීරවල පළමු පියවරට. මේකෙදි ඒ ට්‍රාන්ස්ෆෝමර් නිර්මාණය කිරීම සඳහා භාවිතා කරන මූලික ක්‍රියාකාරකම් ලබා දෙනු ලබනවා. රයිට්. ඉතින් මේ සිදුවීමෙන් පස්සේ ප්‍රයිමල් Tamanට ගොඩක් අලුත් වැඩි දියුණු ශරීරයක් ලබා ගන්නවා. සමහර ඔරිජින්ස් වලදී මේ අවස්ථාවේදී අපිට මේ දකින්න ලැබෙන ඔප්ටිමස් ප්‍රයිමල්ව ප්‍රයිමල් ප්‍රයිම් විදිහට හඳුන්වලා තියෙනවා. ඉතින් මේ සිදුවීමෙන් පස්සේ අතිශය උග්‍ර සටන් කිහිපයක්ම මේ මැක්සිමල්ස්ලා සහ ප්‍රෙඩකොන්ස්ලා අතර සිද්ධ වෙනවා. ඒ වගේම මේ සටන් අතරතුරේදී මැක්සිමල්ස් ටීම් එකේ ටීම් මෙම්බර්ස්ලා කිහිප දෙනෙක්මත් ජීවිතක්ෂයට පත් වෙනවා. නමුත් මේ සියලු සටන් අවසානයේදී ප්‍රයිමල් ඇතුළු මැක්සිමල්ස්ලාට හැකි වෙනවා ප්‍රෙඩකොන්ස්ලා ඇතුළු මේ මෙගට්‍රෝන්ව පරාජය කරලා දාන්න. ඊට පස්සේ ප්‍රයිමල් තීරණය කරනවා මේ මෙගට්‍රෝන්ව නැවතත් සයිබර්ට්‍රෝන් වලට ගෙනියන්න. නමුත් අවාසනාවකට වගේ මෙගට්‍රෝන් මෙයාලගෙන් බේරිලා නිදහස් වෙලා මැක්සිමල්ස්ලාට කලින් සයිබර්ට්‍රෝන් වලට එනවා. ඒ වගේම මුළු සයිබර්ට්‍රෝනයම යටත් කරගන්නත් මෙතනදී මෙගට්‍රෝන් සමත් වෙනවා. ඊට පස්සේ ප්‍රයිමල් ඇතුළු මැක්සිමල්ස්ලා සයිබර්ට්‍රෝන් වලට එන අතර මෙතනදී මෙගට්‍රෝන්ගේ ග්‍රහණයෙන් සයිබර්ට්‍රෝන් බේරා ගැනීම සඳහා ඔරකල්ගේ සහයෝගය මේ ප්‍රයිමල්ට ලැබෙනවා. රයිට්. කවුද මේ ඔරකල් යන නමින් හඳුන්වන්නේ? ඔටෝබොට්ස්ලා සහ ඩිසෙප්ටිකොන්ස්ලා අතර ඇතිවුණු ග්‍රේට් වෝ එක අවසන් වෙලා වසර 300කට වගේ පස්සේ වෙක්ටර් සිග්මා යන නමින් හැඳින්වූ සයිබර්ට්‍රෝන් වල තිබුණු මෙගා කොම්පියුටර් එක වෙනස් අමුතුම දෙයකට පරිණාමය වෙලා ඔරකල් බවට පත් වෙනවා. රයිට්. ආයමත් කතාවට આવොත් මේ විදියට මේ ඔරකල් එකෙන් උදව් ලැබෙන නිසා ප්‍රයිමල්ට පුළුවන් වෙනවා සයිබර්ට්‍රෝන් වලට සාමයෙන් පිරි නව යුගයක් උදා කරලා දෙන්න. නමුත් අවාසනාවකට වගේ මේ සාමය වැඩි කාලයක් පවත්වාගෙන යන්න බැරි විශාල අවදානමක් මේ සයිබර්ට්‍රෝන් ඇතුළු මුළු මල්ටිවර්ස් එකටම එනවා. ඉතින් ඔයාලා නිකමට අනුමාන කරන්න ඒ කවුද කියලා. ඔව්, ඔයා හිතුවා හරි. ඒ තමයි යුනික්‍රෝන්. මේ කාලය වෙනකොට යුනික්‍රෝන් යුනිවර්ස් වෝ එක පටන් අරගන්නවා. රයිට්.
මොකක්ද මේ යුනිවර්ස් වෝ එක කියලා කියන්නේ? මේක මුළු මල්ටිවර්ස් එක පුරාම පැතිරිලා තියෙන දරුණු යුද්ධයක්. යුනිකෝන්ගේ දුෂ්ට සැලසුම වෙන මල්ටිවර්ස් එකම විනාශ කිරීමේ අරමුණ සඳහා තමයි මේ යුද්ධය ඇති වෙන්නේ. ඉතින් මේ යුද්ධයේදී ප්‍රයිමස්ට සහ යුනිකෝන්ට තමන්ගේම කියලා වෙනම ටීම්ස් දෙකක් තියෙනවා. ප්‍රයිමස්ගේ ටීම් එක චයිල්ඩ් ඔෆ් ප්‍රයිමස් ලෙසත් යුනිකෝන්ගේ ටීම් එක මිනියන් ඔෆ් යුනිකෝන් ලෙසත් හඳුන්වනවා. ඉතින් මේ චයිල්ඩ් ඔෆ් ප්‍රයිමස් ටීම් එකේ එක එක යුනිවර්ස් වල ඉන්න ඔප්ටිමස් ප්‍රයිම්ලා, අල්ටර් මැග්නස්ලා, ඒ වගේම සයිඩ් ස්වයිප්ස්ලා, ග්‍රිම්ලොක්ලා, ඒ වගේම අපි කොයි කවුරුත් දන්න එක එක ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ එක එක වර්ෂන්ස් මේ ටීම් එකේ ඉන්නවා. ඒ වගේම තමයි මේ යුනිකෝන්ගේ ටීම් එකේ අපි කොයි කවුරුත් දන්න එක එක ඩිසෙප්ටිකෝන්ස්ලාගේ එක එක වර්ෂන්ස් ඉන්නවා. ඒ අනුව මේ ටීම්ස් දෙක මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් එක තුල තියෙන ඉතාමත් ප්‍රබල ටීම්ස් දෙකක්. ඉතින් මම මීට වඩා මේ ටීම්ස් දෙක ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයාලට මේ ටීම්ස් දෙක ගැන වෙනම වීඩියෝස් ඕන නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මට දැන් හිතෙනවා ඔයාලට මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් එක ගැන කියන්න කාලෙත් හරි කියලා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. රයිට්. ආයෙමත් කතාවට આવොත් මේ ඉදිරියේදී එමින් පවතින යුනිවර්ස් වෝ එකට එරෙහිව කටයුතු කිරීම සඳහා මේ ප්‍රයිමස්ගේ චයිල්ඩ් ඔෆ් ප්‍රයිමස් ටීම් එකේ නායකයා විදියට මේ ඔප්ටිමස් ප්‍රයිමල්ව ප්‍රයිමස් විසින් පත් කරනු ලබනවා. ඉතින් කොහොම හරි මේ සිදුවීම් වලින් පස්සේ කාලයක් ගියාම මේ යුනිවර්ස් වෝ එක ඉවර වෙනවා. ඒ වගේම මේ ප්‍රයිමල් මේ මුළු මල්ටිවර්ස් එකම ආරක්ෂා කරන්න ඉන්න ප්‍රොටෙක්ටර් යන නමින් හඳුන්වන සංවිධානයේ ටීම් මෙම්බර් කෙනෙක් බවටත් පත් වෙනවා. රයිට්. ඔන්න ඕක තමයි මේ ඔප්ටිමස් ප්‍රයිමල්ගේ ඔරිජින් ස්ටෝරි එක. ඉතින් මම අද කතා කළේ මේ ඔප්ටිමස් ප්‍රයිමල්ගේ ගොඩක් ප්‍රසිද්ධම ගොඩක් දෙනා පිළිගන්න ඔරිජින් ස්ටෝරි එක ගැන. මීට අමතරව තවත් එකිනෙකට පරස්පර ගොඩක් ඔරිජින් ස්ටෝරිස් මේ ඔප්ටිමස් ප්‍රයිමල් සහ මේ මැක්සිමස්ලාට තියෙනවා. සමහර ඔරිජින් ස්ටෝරිස් වලදී යුනිකෝන්ව පරාජය කිරීම සඳහා තමයි මේ ප්‍රයිමල් ඇතුළු මැක්සිමල්ස්ලා මේ අපේ අර්ත් එකට එන්නේ. මම හිතන විදිහට ඒ සිදුවීමට සමාන සිදුවීමක් තමයි අපිට මේ අලුත්ම ට්‍රාන්ස්ෆෝමර්ස් රීබූට් එකෙන් දකින්න ලැබෙන්නේ. රයිට්. ඉතින් මේ ඔප්ටිමස් ප්‍රයිමල් ගැන වැඩිදුරටත් කතා කළොත් මෙයාව ඔප්ටිමස්, බිග් බොට්, බොස් මංකි සහ ඔප්ටිමල් ඔප්ටිමස් යන නමිනුත් හඳුන්වලා තියෙනවා. ඒ වගේම තමයි මේ ප්‍රයිමල්ට තියෙන පවර්ස් සහ එබිලිටිස් ගැන කතා කළොත් මේ ප්‍රයිමල් ගොඩක් දක්ෂ කඩුසටන් ශිල්පියෙක්. ඒ වගේම නොයෙක් වූ තුවක්කු සම්බන්ධව ස්පෙෂලිස්ට් කෙනෙක්. ඒ වගේම මෙයාට එනර්ජි බ්ලාස්ටර්ස් පුරා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම පියාසර කිරීමේ හැකියාවත් මේ ප්‍රයිමල්ට තියෙනවා. ඊළඟට මේ ඔප්ටිමස් ප්‍රයිමල්ට තිබුණු එක එක මෝඩ්ස් කිහිපයක් ගැන කතා කළොත් මුල් කාලයේදී සයිබර්ට්‍රෝනියන් මොන්ස්ටර් ට්‍රක් එකක් විදියට තමයි මේ ප්‍රයිමල් ට්‍රාන්ස්ෆෝම් වෙන්නේ. ඊට පස්සේ ගෝරිල්ලා කෙනෙක් විදියටත්, ආමර්ඩ් ටැංක් එකක් විදියටත්, ගන් චිප් එකක් විදියටත් මේ ප්‍රයිමල් ට්‍රාන්ස්ෆෝම් වෙනවා. ඒ වගේම තමයි මේ ප්‍රයිමල් භාවිතා කරන වෙපන්ස් කිහිපයක් ගැන කතා කළොත් ෂෝල්ඩර් රොකට්ස්, ප්ලාස්මා කැනොන්ස්, හෑන්ඩ් ගන්ස්, ඔටෝමැටික් කැනොන්ස්, මිසයිල්ස් ලොන්චර්, ස්වෝඩ්ස් සහ චේන් හැම එකකුත් මේ ප්‍රයිමල් විසින් වෙපන්ස් විදියට පාවිච්චි කරලා තියෙනවා. රයිට්. ඉතින් අපිට මේ ඔප්ටිමස් ප්‍රයිමල් ගැන කතා කරන්න තියෙන්නේ මෙච්චරයි. මීට අමතරව මේ ප්‍රයිමල් ගැන තවත් දේවල් කිහිපයක් ගැන කතා කළොත් මේ ප්‍රයිමල් කියන්නේ සතුරාට උනත් ගොඩක් ගරු කරන හරිම නිහතමානී කෙනෙක්. තමන්ගේ මිතුරන් වෙනුවෙන් දිවිහිමියෙන් කටයුතු කරන හරිම පරාර්ථකාමී කෙනෙක්. තමන්ගේ මිතුරන්ගේ අභිවෘද්ධිය වෙනුවෙන් කැප වෙන හරිම ගෞරවනීය කෙනෙක්. ඒ වගේම තමයි මේ ඔප්ටිමස් ප්‍රයිමල් තමන්ට කොච්චර අවාසිදායක මොහොතක වුණත් සතුරා ඉදිරියේ තමන්ගේ හිස නොනමන හරිම එඩිතර කෙනෙක්. රයිට්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් මම මේ ඔප්ටිමස් ප්‍රයිමල් ගැන A to Z ඔයාලට එක්ස්ප්ලেইন කරා කියලා. ඒ වගේම ඔයාලා නොදන්න දේවල් ගොඩක් අද වීඩියෝ එකෙන් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක ගැන වගේම මේ ඔප්ටිමස් ප්‍රයිමල් ඇතුළු මැක්සිමල්ස් ටීම් එක ගැන ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මම මේ වීඩියෝ එකෙන් ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ මල්ටිවර්ස් එක ගැන, යුනිවර්ස් වෝ එක ගැන, චයිල්ඩ් ඔෆ් ප්‍රයිමස් ටීම් එක ගැන සහ තව නොයෙකුත් මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලාගේ යුනිවර්ස් සම්බන්ධයෙන් වැදගත් දේවල් කිහිපයක් සඳහන් කළා. ඉතින් ඒ වගේම ඔයාලට මුලින්ම ඕනේ මොන වීඩියෝ එකද? අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයා Facebook use කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ Facebook page එකකට like කරලා අපිව follow කරන්නත් අමතක කරන්න එපා. මීට අමතරව Telegram, Instagram සහ TikTok වගේ වෙනත් social media හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඔයාලට පුළුවන්. ඒ වගේම ඒ social media හරහා අපිව follow කරන්න කියලා ඔයාලට මතක් කරනවා. ඒ වගේම තමයි ඔයාලා පාවිච්චි කරන අනිකුත් වූ social medias මගින් අපේ මේ වීඩියෝස් ෂෙයා කරන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. ඉතින් ඔයාට දිගටම මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලා සම්බන්ධයෙන් විස්තර දැනගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක set වෙලා ඉන්න. අපි දිගින් දිගටම මේ ට්‍රාන්ස්ෆෝමර්ස්ලා සම්බන්ධයෙන් ඔයාලා දැනගත යුතු හැම විස්තරයක්ම A to Z කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් මුණ ගැහෙමු. ඔයාලට සුබ දවසක්.